Have you been serious before? Thank you. මේ පාර මගෙන් ඔයාට තෑග්ගක් තියෙනවා. ඔයාට විතරක් නෙමෙයි. අම්මට, නංගිලාට, ගෙදර ඉන්න හැමෝටම. මොකද්ද කියලා බලමුද? බලමු. ඒ තමයි මේ ෆෙම් ස්ටාර් ෆන්ලාසා. මාර්තු 8 වෙනිදා යෙදෙන ලෝක කාන්තා දිනයට ඔයා ආදරය කරන ඔයාගේ පවුලේ අයත් එක්ක, ඔයාගේ ආදරවන්තයත් එක්ක, ඔයාගේ යාළුවොත් එක්ක, ඔයා කැමති ඕනම කෙනෙක් එක්ක මෙතනට ඇවිත් එදාට එන්ජොයි කරන්න පුළුවන්. එන්න. මෙතන ෆන් ගේම්ස් ගොඩාක් තියෙනවා ඔයාලට ඔයාලා ආදරය කරන අයත් එක්ක ප්ලේ කරන්න. පේනවනේ. ඒ වගේම තමයි විමන්ස් ඩේ එකට ස්පෙෂල් ඔෆර් එකකුත් තියෙනවා. පර් පර්සන් රුපියල් 2800ක් විතරයි වෙන්නේ. මේ වගේ ගේම්ස් ප්ලේ කරන්න. ඒ වගේම තමයි welcome drink එකක් දෙනවා. ලන්ච් බුෆේ එකක් තියෙනවා. මේ වගේ 9D cinema experience එකකුත් ඔයාලට ගන්න පුළුවන්. තව එකක් අන්ලිමිටඩ් පූල් ඇක්සස් එකත් හම්බ වෙනවා. තව ඔයාලගේ යාළුවෝ එක්ක ආදරය කරන අයත් එක්ක DJ music වලට ඩාන්ස් කරන්නත් පුළුවන්. තව ස්පෙෂල් ගිෆ්ට් එකකුත් ඔයාලට හම්බ වෙනවා. ඉතින් ජායල කියන්නේ වැඩි දුරක් නෙවෙයිනේ. ඔන්න එදාට මාත් එනවා. ඔයාලගේ විමන්ස් ඩේ එක ආදරය කරන අයත් එක්ක ගත කරන්න ඉක්මනට මේ නම්බර්ස් වලට කෝල් කරලා ෆෙම් ස්ටාර් ෆන්ලාසත් එක්ක එකතු වෙන්න. එහෙනම් ඉතින් මාර්තු 8 වෙනිදා අපි හැමෝම හම්බ වෙමු. බයි..